හැමදෙනාටම අයිබෝවන් වනකම් අස්සලාමු අලයිකුම්. අපි අද තෙන්ඩියෝයක් ගෙනාවා BGB අකුර මැනුවල් මීටර් 2018 රතුයි කළුයි. බයික් එක නොසපීගටම තියෙන හදන කිසිම දෙයක් නෑ. නම දිතම ෆුල් සීරීස් එක කරලා තියෙන්නේ 25000 ගානේ සීරීස් එක කරලා තියෙන්නේ. දැන් දුර තියෙන 26000 ගානේ. මේ අනිත් සීරීස් 20500 ගානේ සීරීස් එක කරන්න ඕනේ. අඩු කොට නම් පොඩි සීරීස් මේ වගේ තමයි තියෙන කොට හැප්පිලා පැරිලා කියලා මොකොත් නැවිලා බලන්න. උණු ගාඩ කොට තිබ්බත් කියන්න හදරම දෙන්නම්. ඉස්නම් පාස්ටානේට document.com clear තියෙන ෆෙස් ටෝනර් බයික් එකක්. එයාගෙන් අතින් තමයි ගත්තේ. එයාගේ document.com clear තියෙනවා. බයික් එක manufacturer තියෙන 2017 register වෙලා තියෙන 2018 ජනවාරි වලට license එක අප්ඩේට් කරලා තියෙනවා 2027 ජනවාරි වෙනකම් අප්ඩේට් කරලා තියෙනවා. එනි ෆිල්ම්ස් එක කොන ෆිල්ම්ස් එක දාලා ගන්න ප්‍රමාණයට ඕනේ 1.16ක් 1.20ක් වගේ. දවසින් විදිය එක ලබයි ගන්න යන්න පුළුවන්. බයික් එකේ තියෙන වඩ කටුකොස්තට උඩතලවෙන්න වැඩි විස්තර කරන 07799 නම්බර එකට කෝල් එකෙන් දෙන්න. Skuter di kulanda kanta tes cengka enta te kumutana Kandy skuter hapa tema kol kanta.